ආයුබෝවන් සිබ්ලිංග්ස් ක්‍රියේෂන්ස් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ මේ ඔයාලට පේන රසවත් අතුරුපස. ඉතින් මේ තමයි ස්ට්‍රෝබෙරි ෆෘට් මූස්. එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ කියලා. අපිට අවශ්‍ය වෙනවා ස්ට්‍රෝබෙරි ජෙලි ග්‍රෑම් 100 පැකට් එකක්. ඒ වගේම ටින් කිරි ග්‍රෑම් 390 ටින් එකක්. අයිස් කැට අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට පළතුරු කැබලි අවශ්‍ය වෙනවා. මේක වෙළඳපොලේ ගන්න තියෙනවා. ඇල් වතුර අවශ්‍ය වෙනවා අපිට කෝප්පයක්. මීට අමතරව උණු වතුරත් අපිට අවශ්‍ය වෙනවා කෝප්ප 1යි කාලක් විතර. ඒ වගේම විස්ක් එකක් හැන්දක් සහ අපිට මේ ජෙලි ටික මිශ්‍ර කරගන්න භාජනයක් ඕන වෙනවා සහ බ්ලෙන්ඩර් එකක්. එහෙනම් අපි හදමු. දැන් මම බඳුනකට ජෙලි පැකට් එක කඩලා දාගත්තා. දැන් නටන උණු වතුර කෝප්ප 1යි කාලක් මේකට එකතු කරගන්නවා. ඊපස්සේ හොඳින් කලවම් කරගන්න. දැන් ජෙලි ටික හොඳටම දිය වෙලා තියෙන්නේ. මම මේ වෙලාවේදී ඇල් වතුර අඬ කෝප්පේ එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳින් කලවම් කරනවා විස්ක් එකක් ආධාරයෙන්. දැන් මම අපේ බ්ලෙන්ඩර් ජාර් එකට දාගන්නවා ටින් කිරි එක. දැන් අපි ටින් කිරි එක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. හොඳට බ්ලෙන්ඩ් වුණාට පස්සේ අයිස් කැට දෙක බැගින් එකතු කරමින් නැවත බ්ලෙන්ඩ් කරන්න. අයිස් කැට එක සැරයක් දාලා බ්ලෙන්ඩ් කරගෙන ආපහු තවත් අයිස් කැට දෙකක් දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේ වගේ ක්‍රීම් එකක් වෙනතුරු අපි බ්ලෙන්ඩ් කරාට පස්සේ අපේ ජෙලි මිශ්‍රණය මේ බ්ලෙන්ඩර් කප් එකට එකතු කරන්න ඕන. ඊට පස්සේ මිශ්‍රණය තවත් හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. අපි හදාගත්ත මිශ්‍රණය මේ වගේ ඩෙසර්ට් කප්ස් වලට දාගන්න. ඩෙසර්ට් කප්ස් වලට මේ වගේ දාගත්තට පස්සේ ශීතකරණේ පැය 4ක් විතර අපි මේක තියන්න ඕන. හරියටම පැය 4කට පස්සේ මම අපේ ඩෙසර්ට් කප්ස් ටික ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තා. දැන් මම පළතුරු දාලා සරස ගන්නයි යන්නේ. මම අපේ ඩෙසර්ට් කප්ස් වලට මේ වගේ පළතුරු දාලා ගානිෂ් කරගත්තා. ඉතින් බලන්නකෝ කොච්චර ලස්සනද කියලා අපේ ස්ට්‍රෝබෙරි ෆෘට් මූස් එක. එහෙනම් අපි බලමු කොච්චර රසයිද කියලා මේක. මේ බලන්න කොච්චර සොෆ්ට් එකට ඇවිල්ලා තියෙනවද කියලා අපේ මූස් එක. සිබ්ලිංග්ස් ක්‍රියේෂන්ස් වෙතින් අද අරගෙන ආවේ මේ රසවත් අතුරුපස හදන ආකාරය. ඉතින් මේ ස්ට්‍රෝබෙරි ෆෘට් මූස් එක ඔයාලා ගෙදරදිම හදයි කියලා අපි හිතනවා. ඉතින් එහෙනම් ඔයාලත් හදලා ෆොටෝස් කමෙන්ට් විදියට එකතු කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. සුබ දවසක්.